අපි අද ෂැනෝන් ෆෝල්ස් එකට ඇවිල්ලා ඉන්නේ. මේක තියෙන්නේ විස්ලර් යන පාරේ ස්කොමිෂ් පැත්තේ. ඉතින් ලස්සන තැනක්, ලේසියෙන් එන්න පුළුවන් තැනක්. ගිහිල්ලා බලමු ෂැනෝන් ෆෝල්ස්. මේකේ අපිට මං හිතන්නේ ගොඩාක් දුර ඇවිදින්න නැහැ දිය ඇල්ලට. මෙතනින් ඇතුල් වුණ ගමන් දිය ඇල්ල පේනවා. ගිහලා බලමු අපි. ටිකක් උස දිය ඇල්ලක්. ඒ තමයි දැක්කේ ෂැනෝන් ෆෝල් එක. මේක වැංකුවර් ඉඳලා ස්කෝමෙෂ් යන පාරේ තමයි තියෙන්නේ, පාර අයිනෙමයි තියෙන්නේ. කිලෝමීටර් එක තරම් හයික් එකක්වත් නෑ. හරි ලස්සනයි. ෆයිනස් කැලයක් මැද්දෙන් යන්න තියෙන්නේ. ගොඩාක් මේක බලන්න එන කට්ටිය එනවා සෙනසුරාදා ඉරිදා. ඒ නිසා ඉතින් සතිය දවසක එන්න පුළුවන් නම් හොඳයි. හැබැයි සතිය දවස්වල ගොඩක් අය වැඩ නිසා තමයි සෙනසුරාදා ඉරිදා ලොං වීකෙන්ඩ් වල කට්ටිය එන්නේ. ඉතින් මේ යන පාරෙම තව දියැලි කීපයක් හම්බ වෙනවා. අපි ෂැනෝන් ෆෝල් එක නිමාවට පත් කරනවා. බොහොම පොඩි වීඩියෝ එකක්. අපි හම්බෙමු තවත් දියැලක් ළඟදී.